ඉතින් යාළුවනේ ඔන්න නාඩගම් කාරයෝ ගැන අලුත් ආරංචියක් ඔයාලට කියන්නයි මේ වීඩියෝ එකෙන් අපි සූදානම් වෙන්නේ මේ වෙද්දි සරාලට සාමාන්‍ය ජීවිතේ ගැට ගහ ගන්න පුළුවන් ජීවනෝපායයක් ලැබිලා තියෙනවා වුණත් ඒක හරිම අමාරු රැකියාවක් කියලා ඔයාලට දැනටමත් තේරිලා ඇතිනේ මේ අතර තමයි පොඩි මුදියාන්සේ මාස්ටර්ගේ කුඹුරු ටික කරන්න අමාරුයි කියලා නැවත මාස්ටර්ටම බාර දෙන්නෙත් කොහොම හරි කලායතනේ වැඩත් తాවකාලිකව නැවතුණු එකේ මාස්ටර් යනවා ලොකු හාමුදුරුව හම්බ වෙන්න ඉතින් මේ වෙලාවේදී ලොකු හාමුදුරුව තමයි මාස්ටර්ට කියන්නේ කුඹුරු වැඩ ටික සරාලට බාර දීලා ඒකට සාධාරණ ගාණක් යාලට ලැබෙන්න සලස්වන්න කියලා ඔය අතරේ සංවර්ධන නිලධාරී තුමියක් හම්බ වෙන්න යන සරාලා එතනදී හොඳටම රස්තිය අද වෙනව උනත් එයාලගේ ව්‍යාපාරයට ටික දවසකින් රජේ උදව් ලැබෙනවා එතනදී සරාලට පුළුවන් වෙනවා කෙලින්ම පොල්ලලි ටික අතරමැදියෝ නැතුව අවසන් නිෂ්පාදනයේ සිදු කරන ආයතනයටම ලබා දෙන්න වැඩි කල යන්න කලින් සරා වාහනයකින් ගමට එන හැටිත් ඔයාලට නාඩගම් කාර්ය හරහා බලා ගන්න පුළුවන් වෙයි කොහොමුණත් මාස්ටර්ගේ වචනේ අහක නොදාන සරා කුඹුරු වැඩ ටිකත් ඉක්මනටම ගොඩ දාලා දෙයි කියලා අපිට විශ්වාසයි ඉතින් යාළුවනේ ඔයාලා හොඳ නාඩගම් කාරයෝ රසිකයෝ නම් අනිවාර්යයෙන්ම මේ වෙද්දි බලනවා ඇති කවඩියාගේ මාළු බිස්නස් එක පටන් ගත්තේ නැත්තේ ඇයි කියලා ඇත්තම කියනවා නම් ඒක තමයි ඉස්සරහට කවඩියාගේ ප්‍රධාන ආදායම් මාර්ගය වෙන්නේ මේක ඉක්මනටම නාඩගම් කාරයෝ හරහා ඔයාලට බලන්න පුළුවන් වෙයි කියලා මතක් කරන ගමන්ම අදට අපි වීඩියෝ එක අවසන් කරනවා හැමදාම වගේ මේ වගේ රසබර තොරතුරු ඉක්මනටම දැනගන්න විශ්ම සයුර subscribe කරන්න කියලා ඔයාලා හැමෝටම ආදරෙන් මතක් කරනවා